YouTube කෙරුවාව හරියට ගොඩදාගමු කියන වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක තමයි අද ඔයාලා මේ බලන්නේ. ඉතින් ඔයාලට මතක ඇති පළවෙනි වීඩියෝ එක අවසානයේදී මම ඔයාලට කිව්වා දෙවෙනි වීඩියෝ එකෙන් කොහොමද YouTube channel එක නිර්මාණය කරන්නේ, ඒක brand account එකක් බවට පත් කරන්නේ කොහොමද සහ ඒකේ permissions manage කරන්නේ කොහොමද කියන දේ ගැන මම දෙවෙනි වීඩියෝ එකෙන් කියලා දෙනවා කියලා. ඉතින් මේ වීඩියෝ එක තමයි අද අරගෙන ආවේ. අපි ටග් ගාලා ගිහිල්ලා බලමු කොහොමද හරියට YouTube channel එක නිර්මාණය කරගන්නේ, ඒ වගේම ඒක brand account එකක් කරන්නේ කොහොමද, ඒ වගේම තමයි ඒකට permissions manage කරන්නේ කොහොමද කියන දේ ගැන. ඉතින් YouTube channel එකක් නිර්මාණය කරන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙනවා. මොකද brand account එකක් කියන්නේ YouTube channel එකක් තියෙන්න ඕන නියම ආකාරය. ඉතින් ඒක අපි කරන්නේ කොහොමද කියලා අද බලමු. ඉතින් Master Tech YouTube channel එක subscribe කරලා නෙමෙයි නම් ඔයාලා මේ වීඩියෝ එක තාමත් බලාගෙන ඉන්නේ, අනිවාර්යයෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. click කරලා ඊට හැපතෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන videos ඉක්මනටම ඔයාලා ගාවට notification එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් වැඩි කතා බහ නැතුව අද අපි ගිහිල්ලා බලමු කොහොමද channel එක නිර්මාණය කරන්නේ, channel එක brand account එකක් කරන්නේ සහ ඒ channel එකේ permissions manage කරන්නේ කොහොමද කියන දේ ගැන. ඉතින් මම කලින් intro එකේදී කිව්වා වගේම අද අපි ලෑස්ති වෙන්නේ YouTube channel එකක් නිර්මාණය කරන්න සහ YouTube channel එක කොහොමද brand account එකක් කරන්න කියන දේ ගැන ඔයාලට පොඩ්ඩක් දැනුවත් කරන්න. ඉතින් YouTube එකේ features ටිකක් අලුත් වෙලා තියෙන හින්දා මේක කරන එක අර ඉස්සර තරම් ගොඩාක් අමාරු වැඩක් බවට පත් වෙලා නැහැ. හරි, දැන් මම ඉන්නේ මගේ YouTube account එකේ. ඒ කියන්නේ මේ නදීර දේශාන් කියන YouTube account එකේ ඉන්නේ, Master Tech එකේ නෙමෙයි ඉන්නේ. මොකද Master Tech YouTube channel එකක් තියෙන හින්දා අද අපි බලමු කොහොමද මේ මගේ personal නමට account එක නිර්මාණය කරගන්න කියලා. හරි, මෙතනදී මම යන්න ඕනේ ඔයාලා හැමෝම මේ විදිහට desktop එකකින් log වෙන්න. desktop එකකින් log වෙලා මෙතන මේ විදිහට Google එකට sign in වෙන්න. Google එකට sign in වෙන එක ගැන මම ඔයාලට කියන්න දෙයක් නැහැ. ඒක ඕගොල්ලෝ හැමෝම දන්න දෙයක්. එහෙම sign in වෙලා මෙතන click කරලා මෙන්න මේ settings කියන තැනට යන්න. settings තැනට ගියාට පස්සේ ඔයාලට පෙන්නයි මෙතන create channel කියලා. දැන් මෙතන මගේ channel එකක් තියෙන හින්දා add channel හරි මොකක් හරි එකක් මෙතන පෙන්නයි. ඉතින් මම මෙතන ඔයාලට අලුත් channel එකක් නිර්මාණය කරලා පෙන්නන්නම්. හරි, මේ විදිහට ගියාට පස්සේ මගේ මෙතන නදීර දේශාන් official එක තියෙනවා. ඒ කියන්නේ මගේ personal channel එක, ඒ වගේම මගේ Master Tech YouTube channel එක තියෙනවා. මම මෙතනින් add a channel එහෙමත් නැත්නම් create a channel කියලා දෙනවා. create a channel කියලා දීලා ඉතින් මෙතනදී මම YouTube channel එකට නමක් දෙන්න ඕනේ. මම මෙතෙන්ට දාන්න Master School කියලා. Master School කියන එක දාලා මම මෙතන පල්ලෙහා අනිවාර්යයෙන්ම ටික් එක දාගන්න. එතනින් මම create කියන option එක දෙනවා. හරි, දැන් අපේ channel එක create වෙමින් තමයි පවතින්නේ. හරි, verify your account කියලා තියෙනවා. හරි, මෙතන ශ්‍රී ලංකාව මගේ mobile number එකක් ඉල්ලනවා. ඒ කියන්නේ ඔයාලට අනිවාර්යයෙන්ම ඔයාලගේ account එක නිර්මාණය කරද්දී ඔයාලගේ mobile number එකක් දීලා verify කරගන්න සිද්ධ වෙනවා. මම මගේ mobile number එක දෙන්නම්. මගේ mobile number එක කලින් මම දීලා verify කරවලා තියෙනවා. ඉතින් කලින් දීප එකක් නැවත දෙන්න පුළුවන්ද කියලා බලමු. ඔව්, කලින් දීප එකක් නැවත දෙන්න පුළුවන්. ගැටලුවක් නැහැ. හරි, ඔන්න තියෙනවා අපේ අලුත් YouTube channel එක නිර්මාණය වෙලා Master School. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට channel එක නිර්මාණය කරගන්න පුළුවන්. ඔන්න අපි channel එක නිර්මාණය කරන part එක ඉවර කරලා තමයි තියෙන්නේ. හරි, අපි දැන් බලමු කොහොමද මේ channel එක brand account එකක් කරගන්න කියලා. ඒකටත් කලින් විදිහටම ඔයාලා මෙතෙන්ට load වුණාට පස්සේ ඔයාලා කෙලින්ම මෙතෙන්ට යන්න. M කියන තැන, ඒ කියන්නේ M ඔයාලගේ channel එකේ නමට අදාළ කරන අකුරකින් මේක පටන් ගනි. එතනින් ගිහිල්ලා settings යන්න. settings ගිහිල්ලා ඔයාලට පේනවා view channel කියලා තියෙනවා. channel status and features, ඊට පස්සේ add or manage your channels කියලා තියෙනවා. view advanced settings, මේ විදිහට ගොඩාක් දේවල් තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ view advanced settings කියන තැනට යන්න. advanced settings කියන තැනට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතන default channel එක විදිහට මම ටික් කරලා නැහැ. මෙතන අපිට පේනවා user ID එක channel, ඒ වගේම move channel කියලා එකක් තියෙනවා. move channel to your Google account or to a different brand account. ඒ කියන්නේ මේක brand account එකක් කට move කරන්න කියන එක තමයි මෙතනින් පෙන්නන්නේ. ඒ වගේම තමයි channel එක delete කරනවා නම් delete channel කියන option එකත් මෙතනින් පේනවා. මේක process කරන්න යන්න එපා කවුරුත්. ඉතින් කලින් අපි YouTube channel එක නිර්මාණය කරා. දැන් බලමු කොහොමද මේක brand account එකක් කරන්න කියලා. ඉතින් ඔයාලට path එක මතක ඇති. settings වලට එන්න. settings වලට ආවට පස්සේ මෙතන තමයි අපි land වෙන page එක. view advanced settings. ඊට පස්සේ මෙතන click කරන්න move channel to your Google account or to a different brand account. හරි, ඒ විදිහට මම මෙතන select කරාට පස්සේ ඔයාලට පෙන්නනවා advanced settings යටතේ අපිව වැටෙනවා මෙන්න මේ විදිහේ තැනකට.
move your YouTube channel to a different brand account කියන තැනට වැටුණා. ඊට පස්සේ එක ක්ලික් එකකින් ඔයාලගේ මුළු account එකම brand account එකක් බවට move වෙනවා. ඉතින් ඔයාලා මේ විදිහට brand account එකක් කරන්න කලින් ඔයාලා ආයෙ පාරක් channel එකක් නිර්මාණය කරගෙන ඉන්න ඕනේ. channel එකක් නිර්මාණය කරන්න නම් ඔයාලා ආයෙ පාරක් මේ user name එකම තියෙන විදිහට channel එකක් නිර්මාණය කරගන්න කිසිම වෙනසක් කරන්නේ නැතුව. මොකද brand account එකක් කරනකොට ඒක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ master school කියන එක. මම මෙතෙන්ටත් මගේ නම්බර් එක දීලා මේක කන්ටිනියු කරගන්න. හරි. ඊට පස්සේ මොකද එකම විදිහේ accounts දෙකක් තිබුණොත් තමයි එකකට එකක් උඩින් අපිට brand account එක replace කරන්න පුළුවන් වෙන්නේ. අපි බලමු ඒක කරන්නේ කොහොමද, process එක කොයි විදිහට තියෙන්නේ කියලා. හරි. account channel එක නිර්මාණය වෙලා තියෙන්නේ. හරි. master school කියන එක හරි. ඊට පස්සේ අපි බලමු මේ අලුත් channel එක කොහොමද brand account එකක් කරන්න කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන profile එකකින් settings වලට යන්න. settings වලින් ගිහිල්ලා මෙතන view advanced settings වලට දෙන්න. advanced settings වලින් දීලා move channel වලින් different brand account කියන තැනට යන්න. ඊට පස්සේ account එක move වෙනවා අපි මෙතන replace කරාට පස්සේ. හරි. මේ තියෙන්නේ අපේ තියෙන account එකේ. ඒ කියන්නේ අපි දැනට use කරන account එකක් අපි brand account එක create කරනකොට අපි මෙතනදී තවත් ඒ විදිහම account එකක් නිර්මාණය කරගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ කිසිම අකුරකවත් වෙනසක් නැති වෙන විදිහට මේක වෙනස් කරගන්න ඕනේ. ඉතින් ඔයාලා මේක YouTube channel එක නිර්මාණය කරන තැනදීම කරගත්තොත් ඔයාලට කිසිම කරදරයක් නැතුව මේ වැඩේ කරගන්න පුළුවන්. දැන් අපිට ඇවිල්ලා තියෙනවා අපි හදපු channel එක. ඊට පස්සේ අපි replace කරන්න යන brand account එක. ඊට පස්සේ දැන් මෙතන අපිට පේනවා දැන් මෙතන මගේ එක තියෙනවා මේක brand account එකක් නෙමෙයි. ඊට පස්සේ master school කියන එක මම දැන් හදපු channel එක. මේ තියෙන්නේ මම හදපු demo channel එක. ඉතින් මේක main channel එක කියලා හිතාගෙන තමයි අපි මේ master school කියන account එකට මේ channel එක brand account එකක් විදිහට replace කරන්න යන්නේ. මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. ඉතින් මම ආයෙ පාරක් කියන process එක අපි මුලින්ම channel එක brand account එකක් කරනකොට මුලින්ම channel එකක් නිර්මාණය කරගන්න ඕනේ. ඒ channel එකේ නමේ තියෙන විදිහටම තව channel එකක් නිර්මාණය කරගන්න ඕනේ. නිර්මාණය කරලා ඒ channel එක, ඒ කියන්නේ අපි මුලින්ම හදපු channel එක brand account එකක් කරනවා නම් අර අපි ඒ නමේ විදිහටම හදාගත්තු channel එකට replacement එකක් විදිහට තමයි brand account එක වැටෙන්නේ. ඊට පස්සේ අපි channel ID එක මේ විදිහට copy කරගමු. copy කරගෙන මේක අපි master school කියන එකට replace කරලා brand account එකක් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඊට පස්සේ මෙතනදී අහනවා. ඉතින් මෙතනදී අපි මේ channel එක replace කරන්න යන්නේ මේ channel එකට. එතකොට අපි අපේ අතරින් එක channel එකක් අයින් වෙලා තමයි එක channel එකක් මේ brand account එකක් බවට පත් වෙන්නේ. ඊට පස්සේ මෙතනදී අපි replace කියන එක දීලා I understand and wish to proceed කියන එක දීලා මෙතන search history, reply and thumbs up, comments. එතකොට comments you made on YouTube. ඒ කියන්නේ අපි මේ YouTube channel එකෙන් කරපු comments සහ replies හැම දෙයක්ම නැති වෙනවා. ඒ ටික විතරයි නැති වෙන්නේ. අනිත් ටික ඔක්කොම ටික තියෙනවා. ඒ විදිහට අයින් වෙලා අපි මේක delete channel කියන එකට proceed කරන්න ඕනේ. delete channel කියන එක proceed කරාට පස්සේ ඊට පස්සේ මෙතනදී අහනවා master school කියන channel එකට move කරන්නද කියලා. හරි. මම එතකොට මේ විදිහට URL එක change වෙන්නේ නැහැ කියලා කියනවා. ඊට පස්සේ account එක transfer වෙනවා කියලා තියෙනවා. මම එතකොට මෙතන move channel කියන එක දෙනවා. move channel දීපු ගමන් මේ master school කියන channel එක brand account එකක් බවට පත් වෙනවා. හරි. දැන් ඔයාලට පේනවා master school කියන එක brand account එකක් බවට පත් වෙලා තියෙනවා. මේ තියෙන්නේ ඒ process එක. ඉතින් දැන් මේ master school කියන එක brand account එකක් විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි ඒක කොහොමද තියෙන්නේ කියලා ගිහිල්ලා බලමු. අපිට බලා ගන්න පුළුවන් කොයි විදිහටද කියලා. හරි. මෙතනින් මම YouTube studio එකට යන්නම්. මෙතෙන්ට ඇවිල්ලා මම YouTube studio එකට redirect කරගන්නවා. redirect කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේක හරියටම brand account එකක් වෙලා තියෙනවද නැද්ද කියලා. ඉතින් මෙතනදී මම YouTube studio එකට යන්න හදනකොට මගෙන් අහනවා මොන channel එකකින්ද යන්නේ කියලා. මම දැන් මෙතන නිර්මාණය කරේ master school කියන channel එක. master school කියන channel එකෙන් තමයි මම YouTube studio එකට log වෙන්න හදන්නේ. හරි. මෙතනදී අපිට පෙන්නනවා tour එකක් දෙනවා. අපි හදලා ඉවරයි account එක.
මේක බ්‍රෑන්ඩ් account එකකුත් කරලා ඉවරයි. අපි බ්‍රෑන්ඩ් account එක ඉතින් රීප්ලේස් කරලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේකට content upload කරගන්න. හැබැයි දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති කොහොමද මේක බ්‍රෑන්ඩ් account එකක් උනේ කියලා. අපි බලමු දැන් කොහොමද මේක බ්‍රෑන්ඩ් account එකක් වෙලා තියෙන්නේ කියලා. මෙතනින් settings වලට යන්න. settings වලින් ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන permissions වලට යන්න. permissions වලින් ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ interface එකක් නම් බලා ගන්න තියෙන්නේ. ඔයාගේ account එක brand account එකක් බවට පත් වෙලා ඉවරයි. ඒ කියන්නේ ඔයාගේ brand account එකෙන් ඔයාට permissions manage කරන්න පුළුවන් වෙනත් window එකකට open වෙනවා කියන්නේ ඔයාලගේ account එක brand account එකක් වෙලා ඉවරයි. මේ තියෙන keep managing permission in your brand account. ඒ කියන්නේ ඔයාගේ account එක brand account එකක් බවට පත් වෙලා ඉවරයි. දැන් ඔයාලට පුළුවන් මේකේ master school කියන ඒ කියන්නේ එහෙමත් නැත්නම් ඔයාලා හදාගන්න YouTube channel එකේ permission manage කරන්න. ඉතින් මෙතන manage permission කියන දේ දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මම මෙතන password එක දාලා ආයෙ පාරක් enter වෙන්න. ඉතින් security features හින්දා මම ඒක හැමතිස්සෙම පොඩ්ඩක් දාලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපි log වුණා account එකට. ඊට පස්සේ අපිට manage permission දෙන්න තියෙන්නේ. manage permission දුන්නාට පස්සේ primary ඕන විදිහට මාව පෙන්නනවා. අපිට පුළුවන් මෙතනින් add කරන්න කැමති කෙනෙක්. එතකොට choose roles විදිහට ඕන manager. ඊට පස්සේ මෙතන ඔයාලා manager කෙනෙක් add කරාට පස්සේ ඔයාලට moderators ලවත් add කරන්න පුළුවන්කම හම්බ වෙනවා. ඊට පස්සේ comment වල reply කරන්න මේ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන්කම හම්බ වෙනවා. ඉතින් අපි mainly account එක brand account එකක් වෙලා තියෙනවද කියලා හොයාගන්නේ මෙතන YouTube studio එකේ settings වල permissions වලට ගියාට පස්සේ managing permissions in your brand account කියන තැන brand account එකක් විදිහට පෙන්නනවා නම් තමයි ඔයාගේ account එක brand account එකක් කියලා අපි තීරණය කරගන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි channel එකක් නිර්මාණය කරලා brand account එකක් බවට convert කරගන්නේ. ඉතින් මං හිතන ඔයාලට හොඳ අදහසක් ඇති කොහොමද channel එකක් නිර්මාණය කරන්නේ සහ ඒකටම duplicate channel එකක් නිර්මාණය කරලා ඒ channel එක brand account එකක් විදිහට replace කරන්නේ සහ brand account එකට permission manage කරන්න කියන දේ ගැන. ඉතින් මේක සම්බන්ධයෙන් ඔයාලට ප්‍රශ්න ගැටලු සහ අපැහැදිලි තැන් මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් comment එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද YouTube එකක content එකක් plan කරන්නේ, logo එකක් නිර්මාණය කරන්නේ සහ YouTube cover photo එකක් එහෙමත් නැත්නම් අපි කියනවා YouTube banner එක design කරගන්න කියලා. ඉතින් ඒකට මම easy tips කීපයක් දෙනවා. ඒ වගේම මේක කරගන්න පුළුවන් ලේසිම software එකක් ගැනත් ඔයාලට කියලා දෙනවා. ඒ වගේම තමයි logo එකක් නිර්මාණය කරගන්නකොට logo එකකට idea එකක් ගන්න කොහොමද කියන දේ ගැනත් මම ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් ඒ හින්දා video series එක miss කරගන්න එපා. අපි මේ YouTube channel එක නිර්මාණය කරලා කොහොමද ගොඩදාන්න කියන එක ගැන සම්පූර්ණ සීරීස් එකක් තමයි නිර්මාණය කරගෙන යන්නේ. ඉතින් ඔයාලගේ සපෝට් එක අනිවාර්යයෙන්ම ඕනේ. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාලට තියෙන ප්‍රශ්න, ගැටලු, අදහස්, යෝජනා හැම දෙයක්ම පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් Master Tech YouTube channel එක subscribe කරන්නේ නැතුව නම් ඔයාලා මේ වීඩියෝ එක තාමත් බලාගෙන ඉන්නේ අනිවාර්යයෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාන notification එක විදිහටම ගෙන්න ගන්න පුළුවන් playlist එකේ එක වීඩියෝ එකක්වත් miss කරගන්නේ නැතුව. එහෙනම් social media වල like එකක් දාන්න, follow එකක් දාන්න. ඒ වගේම තමයි TikTok account එකේ අපේ videos ටික බලලා like කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තාක්ෂණික ලෝකයේ අලුත්ම විස්තර ගොඩක් එක්ක ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.